Audio Jungle. ආයිබෝන් කියලා පිළිගන්නවා ආයිබෝන් කියලා පිළිගන්නවා SLK YouTube channel එක බලන ඔයගොල්ලෝ හැමෝම ඔයාලා දකින්න ඇති මගේ channel එකේ මම දිගින් දිගටම short videos ඒ කියන්නේ උපරිම විනාඩි 5ක් 4ක් වගේ videos වලින් මගේ course එක කතා කරලා ඉවර කරා මොකද ඔයාලට මම හිතනවා ගොඩාක්ම දික් වුණොත් එහෙම වීඩියෝ එක ඔයාලට ඒක බෝරින් වෙන්න පුළුවන් ඒ වගේම තමයි ගොඩක් ඔයාලට අර knowledge එක යන්නේ short videos වලින් හින්දා මම තනි courses ගෙනහල්ලා ඔයාලත් එක්ක කතා කරනවා හරි අදත් මම ඔයාලත් එක්ක කතා කරන්නේ අන්න ඒ වගේ course එකක් ගොඩක් නංගිල මල්ලා comments දාලා ඉල්ලපු course එකක් ගැන තමයි මම අද ඔයාලත් එක්ක කතා කරන්නේ වීඩියෝ එක යන්න ඉස්සෙල්ලා පොඩි දෙයක් කියන්න ඕනේ ඔයාලා තාමත් SLK YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න ඒ වගේම තමයි මට එක දිගට මාස ගාණක් වීඩියෝස් දාන්න බැරි වුණ හින්දා මගේ channel එකේ reach බහලා තියෙනවා අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන නම් කෙනෙක් හරි මල්ලි කෙනෙක් නම් මේ වීඩියෝ එකට like එකක් දාලා ඔයාලගේ යාළුවන්ට බලන්න share කරන්න හරි අපි යන් එහෙනම් අද මොකද්ද මේ course එක මේ course එක කරලා ඔයාලට තියෙන වැදගත්කම මොකද්ද මේ course එකට අදාළව තියෙන job field එක මොකද්ද වගේ අපි ඒ details ටික බලන්න අපි යන් එහෙනම් අද වීඩියෝ එකට හරි නංගිල මල්ලා මම අද වීඩියෝ එකේ පටන් ගන්නකොට කිව්වා ඔයාලත් එක්ක කතා කරන්නේ ෂෝට් වීඩියෝස් කියලා. ඒ කියන්නේ ගොඩක්ම කෙටි කාලයකින් මම මේකේ ඩීටේල්ස් ටික කියලා ඉවර කරනවා. මොකද ඔයාලට එකෙන් ඔයාලගේ ඇත්තට මේ වීඩියෝ එක බලනකොට ඔයාලට data කැපෙනවා ඇති. ඔයාගේ කාලේ ඉතින් හැමදේම ඉතුරු වෙනවා ඒකෙන්. ඉතින් මම හින්දා කෙටි කාලයක් ඇතුළත මම මේ කෝස් එක සම්පූර්ණයෙන් විස්තර කරනවා. ගොඩක් නංගිල මල්ලා ඉල්ල තිබ්බ කෝස් එකක් තමයි මේ මැණික් හා ස්වර්ණාභරණ කෝස් එක. ලංකාවේ තරුණ සේවාව විසින් ඒ කියන්නේ ශ්‍රී ලංකා ජාතික තරුණ සේවා සභාව විසින් පවත්වන ලබනවා මැණික් හා ස්වර්ණාභරණ ඩිප්ලෝමා එකක්. ඉතින් මේකට කියන සාමාන්‍යයෙන් ඔයාලා කියන ජෙම් කටින් කියලා කියන්නේ අන්න මෙන්න මේ වගේ කෝසස් ගැන ගොඩක් කට්ටිය ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා. ඉතින් මේ ෆීල්ඩ් එක ගැන කතා කරොත් එහෙම ලංකාවේ ගොඩක්ම තරුණ තරුණියන් දැන් යොමු වෙලා තියෙන ෆීල්ඩ් එකක් තමයි මේ මැණික් හා ස්වර්ණාභරණ නිම කිරීමේ පාඨමාලාවන් නිම කිරීමේ ව්‍යාපාරයන් වගේ දේවල් වලට ගොඩක් කට්ටිය යොමු වෙලා තියෙනවා. ඉතින් මේකේ කෝස් එක ගැන කතා කරොත් එහෙම ජාතික තරුණ සේවා සභාව විසින් තමයි පවත්වන්නේ 100%ක් නොමිලේ තමයි ඔයාලට මේ කෝස් එක කරන්න පුළුවන්. ඔයාලත් ඕල් ලියලා ඉවරෙල් නංගිනෙක් හරි මල්ලි කෙනෙක් නම් ඔයාලට මේ කෝස් එකට මේ යන්න පුළුවන්. මේකට අවශ්‍ය වෙන එකම සුදුසුකම තමයි ඕල් වෙල් පාස් වෙලා තියෙන විතරයි. ඉතින් ඔයාලා ඕල් වෙල් පාස් වෙලා තියෙන නංගිනෙක් හරි මල්ලි කෙනෙක් නම් ඔයාලට මේ කෝස් එකට ඒ කියන්නේ මේ ඩිප්ලෝමා එකට රැඳෙන්න පුළුවන්. ඉතින් මේක සම්පූර්ණයෙන් මෙයාලා කතා කරනවා මාස 6ක කාල සීමාවක් ඇතුළත කොහොමද මේ මැණික් හා ස්වර්ණාභරණ නිෂ්පාදනය කරන්නේ. එහෙම නැත්නම් මැණික් හා ස්වර්ණාභරණ උපදමන්නේ කොහොමද? ඒ දැනුම ඔයාලට සම්පූර්ණයෙන්ම 100%ක් ලබා දෙනවා. ඔයාලට මේ මාස 6 අවසානයේදී මේ කෝස් එක, ඒ කියන්නේ මේ පාඨමාලාව අවසානයේදී NUK level 4 සහතික පත්‍රයක් සමග තමයි ඔයාලට මේ කෝස් එක ඉවර වෙන්නේ. ඉතින් ඔයාලා දන්නවා ඇති මම හැමදාමත් කතා කරනවා NVQ සහතික පත්‍රයක් කියන්නේ ලංකාව විතරක් නෙමෙයි අන්තර්ජාතික වශයෙන් පිළිගත් සහතික පත්‍රයක්. ඉතින් මේ වගේ සහතික පත්‍රයකින් මේ කෝස් එක ඔයාලට ඉවර කරන්න පුළුවන් නම් මේ සහතික පත්‍රයකින් මේ වගේ සහතික පත්‍රයක් ඔයාලට තියෙනවා කියලා කියන්නේ ඔයාලට ලොකු වැලියු එකක් මේ ෆීල්ඩ් එකේ හිමි වෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට පොඩි අයිඩියක් එන්න ඇති මේ කෝස් එක ගැන. මොකද්ද මේ කෝස් එක? ඒ වගේම තමයි මේ කෝස් එක ඉල්ලලා කමෙන්ට් දාලා තිබ්බ නංගිල මල්ලා ගොඩක් කට්ටිය. ඉතින් එයාලට මම හිතනවා ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා මේ කෝස් එක ගැන. මම කෙටි කාලෙකින් තමයි මේ කෝස් ඒ කියන්නේ මේ පාඨමාලාවේ ඩීටේල්ස් ටික කියලා ඉවර කරේ. ඉතින් ඔයාලට එහෙම අයිඩියා එකක් ආව නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක බලන්න අනිත් යාළුවන්ට ෂෙයා කරන්න. ඒ වගේම තමයි අපේ SLK FB page එක තියෙනවා, Telegram groups තියෙනවා, Instagram අපි follow කරන්න. ඒ වගේම තමයි SLK YouTube channel එකත් ඔයාලා subscribe කරලා තියාගන්න. හරි නංගිල මල්ලා. එහෙනම් අපි තවත් මේ වගේ අලුත් course එකකින් හම්බ වෙනතුරු ඔයාලට එන සුබම සුබ දවසක්.